හයි බන් ගයිස්, ඇත්තටම මට මේ හවස මැසේජ් 3-4ක් ඇවිල්ලා තිබ්බා XM එකේ අලුත් බෝනස් එක මොකද්ද කියලා. ගොඩක් අයට අද මේල් ඇවිල්ලා තියෙන්නේ නැති අලුතෙන් බෝනස් සිස්ටම් එකක් පටන් ගන්නවා මේ සතියේ ඉඳලා. අපි බලමු වැඩි කතා ඕනේ නෑ මොකද්ද බෝනස් එක කියලා. Claim up to 35,000 in deposit bonuses. ඒ කියන්නේ ඩොලර් 35,000ක ඩිපොසිට් බෝනස් දෙනවා කියන එක තමයි මේකේ කියන්නේ. එතකොට අපි බලමු රීඩ් මෝර් කරලා මොනවද මේකේ කියන්නේ කියලා. මේකේ gold, silver, BTC EUR, BTC USD, BTC JPY and BTC GBP මෙන්න මේ කියන ඒ වගේ මේ කියන පෙයාස් වල ලොට් දෙකක් ට්‍රේඩ් කරොත්, ඒ කියන්නේ ලොට් දෙක තමයි ඒගොල්ලන්ගේ මිනිමම් සයිස් එක සතියට ඈ. සතියට ලොට් දෙකක් ට්‍රේඩ් කරොත් ඔයාලගේ ඊගාව ඩිපොසිට් එකට සීයට සීයක බෝනස් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඩොලර් 100ට වෙනකන්. ඊට පස්සේ තුන්සීයට වෙනකන් සීයට පනහක බෝනස් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ එක්සැම්පල් ඔයාලා ඩොලර් හාරසීයක් ඩිපොසිට් කරනවා නම් ඔයාලට බෝනස් එක හම්බ වෙනවා සීයකුයි එකසිය පනහකුයි දෙසිය පනහක්. හරි, දෙසිය පනහක බෝනස් එකක් හම්බ වෙනවා. හාරසීයට දෙසිය පනහක් හම්බ වෙනවා පළවෙනි සතියේ ලොට් දෙකක් ට්‍රේඩ් කරලා ඊගාව සතියේ ඩිපොසිට් එකකට යනකොට. ඒ කියන්නේ මෙයාලා මේ ඩිපොසිට් විත්ඩ්‍රෝවල් නිතරම කරන්න කියලා කියන්නේ ඔයාලා අර කරන්නෙත් නැත්තේ ඒ කියන්නේ සමහර කට්ටිය මේ ෆන්ඩ් එක හදාගන්න ඕනි කියලා එහෙම තියාගෙන ඉන්නවනේ. ඉතින් එහෙම නෑ, නිතරම ඩිපොසිට් විත්ඩ්‍රෝවල් කරන්න ඕනේ. එතකොට මේකේ අන්තිමට තියෙනවා ඔයාලට ලොට් 50ක් සතියට ට්‍රේඩ් කරන්න පුළුවන් නම් ඔයාලට ඩොලර් අටදාස් හත්සිය පනහක් වෙනකම් බෝනස් එක ක්ලේම් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඩොලර් අටදාස් හත්සිය පනහකට වෙනකම් සීයට සීය ඩිපොසිට් බෝනස් ක්ලේම් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ලොට් දෙකට මෙන්න මේවා හම්බෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔයා හිතන්නකෝ ලොට් 50ට හම්බ වෙනවා ඩොලර් දෙදාස් පන්සීයකට සීයට සීය හම්බ වෙනවා. අන්න ඒ වගේ මේක දෙකට බෙදලා ඒ ගාන හදාගන්න අටදාස් හත්සිය පනහක් වෙනකම්. එතකොට ඒකේ එහෙමම ඒ සතියේ අටදාස් හත්සිය පනහ ගානේ මේ සති හතරට හදලා තමා ඔය තිස්පන්දහ බෝනස් එක කියලා එහෙම ඩිපොසිට් බෝනස් කියලා දාලා තියෙන්නේ. මේකේ terms and condition බලන්න පුළුවන් මෙතන යටින් මේ තියෙන්නේ to read the full terms and condition කියලා ක්ලික් here එතනින් ගිහිල්ලා ඕනනම් බලා ගන්න පුළුවන්. මේ full detail බලා ගන්න ඕන නම් promotion page එකට යන්න කියලා කියනවා. අපි මේ තියෙන්නේ 4 weeks 4 deposit bonus up to 35,000 කියලා තියෙනවා. මේ claim your bonus කියන එක ක්ලික් කරාම ඔටෝ රෙජිස්ටර් වෙනවා එතනට. ඊට පස්සේ මේ තියෙන්නේ how to claim your bonus register. සතියෙන් සතිය මේක රෙජිස්ටර් වෙන්න ඕනේ. එතකොට දෙවෙනි එක ඒ දවස් 7 ඇතුළත ට්‍රේඩ් කරන්න ඕන. ට්‍රේඩ් කරන වොලියුම් එකට තමයි බෝනස් එක දෙන්නේ. Repeat step 2 and 3 each week the chance to get a 35,000 deposit. ඒ කියන්නේ ටෝටල් එක ඩොලර් තිස්පන්දාහ වෙනකම් බෝනස් ගන්න පුළුවන් ඔයාලගේ ඩිපොසිට් බෝනස් වලට. මේ තියෙන්නේ මේ ඔයාලගේ කොහොමද වෙන්නේ කියලා. මිනිමම් 2 lots per week සීයට සීය up to. ඒ කියන්නේ සීයට සීය බෝනස් එක දෙනවා සීයකට, සීයට පනහ බෝනස් එක දෙනවා තුන්සීයකට. ඒ කියන්නේ ඩොලර් හාරසීයකට බෝනස් හම්බ වෙනවා. එතකොට මිනිමම් ලොට් පහක් ට්‍රේඩ් කරොත් දෙසීයකට හම්බ වෙනවා සීයට සීය බෝනස් එක, හයසීයකට හම්බ වෙනවා සීයට පනහ බෝනස් එක, අටසීයකට එතකොට බෝනස් එක හම්බ වෙනවා. එතකොට ලොට් 10ක් ට්‍රේඩ් කරන්න පුළුවන් වුණොත් සතියේට ඔයාලට හත්සිය පනහක් වෙනකන් සීයට සීය ඩිපොසිට් බෝනස් එක හම්බ වෙනවා. 1000ක් වෙනකන් හම්බ වෙනවා සීයට පනහ ඩිපොසිට් බෝනස් එක. ඊට පස්සේ ලොට් 15ක් ට්‍රේඩ් කරන්න පුළුවන් වුණොත් ඔයාලට හම්බ වෙනවා සීයට සීය ඩිපොසිට් බෝනස් එක හම්බ වෙනවා ඩොලර් 1000කට, සීයට පනහ බෝනස් එක හම්බ වෙනවා ඩොලර් එක්දාස් පන්සීයකට, ටෝටල් දෙදාස් පන්සීයකට බෝනස් දෙනවා. ඊට පස්සේ ලොට් 25ක් සතියට ට්‍රේඩ් කරන්න පුළුවන් වුණොත් සීයට සීය බෝනස් එක හම්බ වෙනවා ඩොලර් එක්දාස් පන්සීයක් වෙනකන්, සීයට පනහ බෝනස් එක හම්බ වෙනවා දෙදාස් පන්සීයක් වෙනකන්. හාරදාහකට එතකොට ටෝටල් හම්බ වෙනවා. එතකොට ලොට් 50ක් ට්‍රේඩ් කරන්න පුළුවන් වුණොත් සතියට ඔයාලට සීයට සීය බෝනස් එක හම්බ වෙනවා තුන්දාස් හත්සිය පනහක් වෙනකන්, සීයට පනහ බෝනස් එක හම්බ වෙනවා පන්දාහක් වෙනකන්, ටෝටලි අටදාස් හත්සිය පනහක්. එතකොට සතියකට අටදාස් හත්සිය පනහ ගන්න සති හතරක් මේ ප්‍රොමෝෂන් එක දුවනවා. මේක පාවිච්චියට ගන්න කවුරු හරි ඉන්නවා නම් කිසි ප්‍රශ්නයක් නෑ, පාවිච්චියට ගන්න වටිනවා. ඔයගොල්ලන්ට ඉස්සරහට ෆන්ඩ් එක තියාගෙන යන්න, ෆන්ඩ් එක හදාගෙන යන්න ගොඩක් වටිනවා. ඒ හින්දා ප්‍රශ්නයක් නෑ. මොකද ඔයාලා දැන් මේ වෙලාවේ දැන් ඔයා හිතන්නකෝ මේ සතිය ඔයා ට්‍රේඩ් කරලා ඔයාට ඒ එකතු වෙන බෝනස් එක ඔයාලට ඉස්සරහට තියෙනවා. ඒ කියන්නේ ඔයාට දැන් ලබන සතිය ඔයාට ඩිපොසිට් කරලා ආයේ ට්‍රේඩ් කරන්න ඕනේ කියලා නෑ. ඔයාගේ ෆන්ඩ් එකට ආයේ කවදා කොහොම ඩිපොසිට් කරත් අර එකතු වෙන බෝනස් එක එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ එක්සැම්පල් මෙහෙම හිතන්නකෝ. ඔයා ඇවිල්ලා සතියකට 50 ගානේ මාසෙට මේ මාසය ඇතුළත ලොට් 200ක් ට්‍රේඩ් කරලා තිබුණොත් ඔයා මේ සතියෙන් සතිය ඩිපොසිට් කරන්න ඕනේ කියලා නෑ. 50ක ඩිපොසිට් කරලා තිබුණොත් මේව කරලා තිබුණොත් ඔයාට තුන්දාස් හත්සිය පනහ ඒවා හතරක් යනවා. ඒ කියන්නේ ඔයාගේ ටෝටල් ඩිපොසිට් එක ඩොලර් පහළොස්දාහකට වෙනකන් ටෝටල් එක සීයට සීය බෝනස් එක ක්ලේම් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඔයා මේ මාසේ ඩිපොසිට් කරන්නෙම නෑ. ඔයා තව මාස 3කින් කියලා ඩිපොසිට් කරන්නේ. ඔයා ඩිපොසිට් කරන කොයි වෙලාවක හරි ඔයාගේ අර ඩිපොසිට් බෝනස් එක XM එක ඇතුලේ මේ වෙලා තියෙනවා. අන්න ඒ වගේ මේකක්. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඔයාලා ට්‍රේඩ් කරන විදිහට මේ රෙජිස්ටර් වෙලා ට්‍රේඩ් කරන්න. ට්‍රේඩ් කරන විදිහට ඔයාලගේ බෝනස් එකක් ඉස්සරහට, ඒ කියන්නේ ඉදිරි අනාගතයේ ඩිපොසිට් සඳහා ඇඩ් වෙලා තියෙයි. සතියකට මිනිමම් ලොට් දෙකක් ට්‍රේඩ් වෙන්න ඕනේ කියන එක ඔළුවේ තියාගන්න. මට ඔන්න ඔය ටික තමයි කියන්න ඕනේ. මං හිතනවා මං පැහැදිලි කරපු විදිහ ඔයාලට පැහැදිලි වෙනවා ඇති කියලා. අපැහැදිලි තැනක් වුණොත් ඉතින් වීඩියෝ එකේ දාන්න කමෙන්ට් එකක් හරි දාන්න, මොකක් හරි අපි ඊට පස්සේ අපි ඒ ගැන බලමු..